Kashikoi Korean Center. 안녕하세요 여러분. අද මාත් එක්ක ඉගෙන ගන්න යනවා ඔයාලා මාස 12ට අපි කොරියන් වලින් කියන්නේ කොහොමද කියලා තමයි අද මාත් එක්ක ඉගෙන ගන්න යන්නේ. ඉතින් එහෙනම් අපි බලමු චීන ක්‍රමයටද ගණන් කරන්නේ කොරියන් ක්‍රමයටද අපි මාස 12ට නම් කරන්නේ කියලා. මාසවලට අපි කොරියන් වලින් කියනවා වොල්. මං උඩින් ඒක ලියලා තියෙනවා. වොල් කියලා තමයි අපි කොරියන් වලින් කියන්නේ. එතකොට අපි මේ පළවෙනි මාස, දෙවෙනි මාස, තුන්වෙනි මාස වලට කියන නම් තියෙනවානේ. එතකොට ඒ හැම එකකටම අගට වොල් කියන එක එකතු වෙනවා. වොල් කියන එක එකතු කර ගන්නවා. එතකොට මම ගෝ චීන ක්‍රමයේ සහ කොරියන් ක්‍රමයේ ඉලක්කම් අපිට තියෙනවා කියලා. එතකොට මතක තියාගන්න අපි මාසවලට නම් කියන්නේ චීන ඉලක්කම් වලින්. චීන ඉලක්කම් ටික පුළුවන් නම් මාස කියන එක ගැටලුවක් නැහැ. හරි නේද? ඉතින් එකින් එක බලමු අපි කොහොමද වෙනස් වෙන්නේ කියලා. අංක 1ට කිව්වා ඉල් කියලා. එතකොට ජනවාරි කියන්නේ පළවෙනි මාසේ. එතකොට ඉල් කියලා තමයි අපි කියන්නේ. හැබැයි අගට මෙන්න මෙයාව එකතු වෙනවා. වොල් කියන එක එකතු කර ගන්නවා. අපි බලමු කොහොමද ලියන්නේ සහ උච්චාරණය කරන්නේ කියලා. ඉල් කියන එක ලියා ගන්නවා. අංක 1 මේ වෙදි දන්නවා. හැම එකෙම මෙන්න මේ ආකාරයට වොල් කියන එක එකතු වෙන්න ඕන. හරි නේද? මේක උච්චාරණය කරන්නේ ඉරොල්. අන්න ඒ විදිහට තමයි උච්චාරණය කරන්නේ. ඉල්වොල් කියලා කියන්නේ මෙතනදී මෙතනදී හල් අයන්න මෙතනට ගිහිල්ලා අර ඔයන්නත් එක්ක එකතු වෙලා අන්න ඒ වගේ ආකාරයක් තමයි මෙතන වෙන්නේ. හරි නේද? ඉරොල්. ඒ විදිහට තමයි උච්චාරණය කරන්නේ. ඉල්වොල් කියලා කියන්නේ. හරි නේද? එතකොට අපි දෙකට කිව්වා ඊ කියලා. එතකොට පෙබරවාරි වලට කොහොමද අපි කියන්නේ? ඊවොල්. ඊ කියන එක ලියා ගන්නවා. වොල් අගට එකතු කර ගන්නවා. ඊවොල්. ඒ විදිහට තමයි උච්චාරණය කරන්නේ. 3ට කියනවා සම්. එතකොට තුන්වෙනි මාසෙට එහෙම නැත්නම් මාර්තු වලට කියන්නේ සම්වොල්. හැම එකේම මාස 12 මගට වොල් එනවා. එතකොට මේක සම්වොල්. සම් ලියා ගන්නවා 3ට සම් කියන නිසා වොල් එකතු කර ගන්නවා. එතකොට සම්වොල් ඒ විදිහට තමයි උච්චාරණය කරන්නේ. මාර්තු වලට එතකොට කියනවා සම්වොල්. 4ට කියනවා සා. එතකොට අප්‍රේල් වලට කොහොමද කියනවද? සාවොල්. සයන්න ලියා ගන්නවා. වොල් අගට එකතු කර ගන්නවා. සාවොල්. 5ට කිව්වා ඕ. එතකොට පස්වෙනි මාසෙට කොහොමද කියනද? ඕවොල්. ඔයන්න ලියා ගන්නවා මේ විදිහට වොල් කියන එක එකතු කර ගන්නවා. ඕවොල්. පස්වෙනි මාසෙට ඒ විදිහට තමයි කියන්නේ. එතකොට 6ට කියන්නේ යුග්. එතකොට මෙතනදි වෙන්නවනේ යුග්වොල් නේද? යුග්වොල්. අපි බලමු මොකක්ද වෙනස කියලා. වොල් කියන එක ලියා ගන්නවා. මෙතන මොනවා හරි වෙනසක් තේරෙනවද? මට මෙතන යු යන්නට පහලින් ක යන්නට ලියන්න බැරි වෙලා නේද? එතකොට මෙතන යුවල් කියලා තියෙන්නේ. එතකොට මෙන්න මෙතන ඔයාලා හොඳට මතක තියාගන්න ඒක හයිලයිට් කරගන්න. 6 වෙනි මාසෙට කියන්නේ යුග්වොල් නෙමෙයි යුග්වොල් නෙමෙයි. 6ට කියන්නේ යුග් තමයි. හැබැයි මාස ගණන් කරද්දී යුග් කියන එකේ හල් කයන්න එහෙම නැත්නම් හල් ගයන්න ඉවත් වෙනවා. යු කියන එක විතරයි අපි අරගන්නේ. වොල් කියන එකේ වෙනසක් නැහැ. ඒකේ විදිහටම තියෙනවා. එතකොට උච්චාරණය කරන්නේ යුවොල්. හරි නේද?
ලියන්නත් එපා ඒ විදියට උච්චාරණය කරන්නත් එපා. ගොඩක් අයට ඒක පටලවෙනවා. මොකද යුක් කියලා තමයි හයට කියවෙන්නේ. ඉතින් මෙතනත් ඒ විදියටම කියවෙනවා. නමුත් යුවල් තමයි වෙන්නේ. ඒක තමයි තියෙන විශේෂත්වය. ඒක සටහන් කරගන්න. හරි නේද? එතකොට 7ට කිව්වා chill. එතකොට 7 වෙනි මාසෙට කියනවද ජූලි මාසෙට කියනවද චිරවල් චිරවල් නේද? chill කියන එක ලියා ගන්නවා. අගට වොල් එකතු කර ගන්නවා. මේක උච්චාරණය කරන්නේ චිල්වොල් කියලා නෙමෙයි චිරවල් චිරවල්. මෙතනත් අර රයන්න මෙතනට එකතු වෙලා ඔයන්නත් එකට එකතු වෙලා වගේ විදියට තමයි උච්චාරණය කරන්නේ. පැහැදිලි නේද? අර ඉරොල් වගේම තමයි. චිරොල් චිරොල් චිල්වොල් කියලා කියන්නේ නැහැ. චිරොල්. ඒ විදියට තමයි උච්චාරණය කරන්නේ. හරි නේද? ඊට පස්සේ 8 වෙනි මාසෙට එහෙම නැත්නම් අගෝස්තු වලට කියනවත් කොහමද? 8ට කියන්නේ පල්. එතකොට පල් කියන එකට වොල් එකතු කර ගන්නවා. 8ට කියනවා අපි පල් කියලා. මහ ප්‍රාණ පයන්න අගට වොල් එකතු කර ගන්නවා. එතකොට මේකද මේක කොහොමද එතකොට අපි උච්චාරණය කරන්නේ? පරොල් පරොල් පරොල්. පල්වොල් කියලා කියන්නේ නැහැ. පරොල් පරොල්. අර එක දිගට ඒ විදිහට ලස්සනට උච්චාරණය කරන්න ඕන. හරි නේද? එතකොට 9 වෙනි මාසෙට කොහොමද කියනවත්තේ? 9ට කියන්නේ කූ. එතකොට වොල් අගට එකතු වෙනවා. කුවල් කුවල් කුවල්. කූ කියන එක ලියා ගන්නවා. 9ට කූ නිසා වොල් අගට එකතු වෙනවා. කුවල් කුවල් කුවල්. ඊට පස්සේ 10 වෙනි මාසේ එහෙම නැත්නම් ඔක්තෝබර් නේ 10ට කිව්වා අපි ship අගට එකතු වෙනවා වොල්. එතකොට ship වොල් එහෙම නේද වෙන්න ඕන. අපි බලමු මෙතන වෙනසක් වෙනවද නැද්ද කියලා. මෙතන වෙනසක් වෙලාද නැද්ද? වෙනසක් වෙලා. මෙතනත් මොකද්ද වෙලා තියෙන්නේ? 10ට කියන්නේ ship කියලා. හැබැයි මෙතන තියෙන්නේ shivol. හල් පයන්න ඉවත් වෙලා. හල් පයන්න මෙතනදී අපි ඉවත් කර ගන්නවා. එතකොට මෙතන වෙනසක් වෙනවා. මේකත් highlight කරලා ලියා ගන්න. shivol. සයන්න නෙමේ ෂ. යන්නත් එක්ක එකතු වෙන නිසා. එතකොට shivol. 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 හරි නේද? මේක විශේෂයි. ඊට පස්සේ 11 හදාගත්තේ කොහොමද? 10ට ship එකට ඉල් shibil. එතකොට shibil ball නේද? ship කියනවා 10ට ඉල් කියනවා එකට. එතකොට ඔන්න 11 හැදිලා. මාසෙනේ. එතකොට වොල් කියන එක එකතු කර ගන්නවා. මේක කොහොමද උච්චාරණය කරන්නේ? shibirol shibirol. අන්න ඒ විදිහට ලස්සනට එක දිගටම උච්චාරණය වෙන්න ඕන. කඩ shib ilwol ඒ විදිහට කියන්න එපා. ඒ විදිහට උච්චාරණය කරන්නේ නැහැ සාමාන්‍යයෙන්. shibirol shibirol ඒ විදිහට උච්චාරණය කර ගන්නවා. හරි නේද? ලියද්දි මේ විදිහට ලියන්න උච්චාරණය කරද්දි එක දිගට අර වචන කඩ කියන්න නැතුව එක දිගටම උච්චාරණය කරන්න. හරි නේද? shibirol. මෙතන බයන්න යන්නත් එක්ක එකතු වෙනවා. එතකොට මේක ඒ වෙද්දි දන්නවා. නේද? ඒක හිතෙන් හදා ගන්න. එතකොට shibi වෙනවා. shibirol shibirol. හරි නේද? අපිට දැන් තියෙන්නේ 12 වෙනි මාසේ. එහෙම නැත්නම් අවසාන මාසේ. ඒකත් ඒ විදියමයි වෙනසක් නැහැ. 10ට කියනවා ship. දෙකට කියනවා e. අගට වොල් එකතු වෙනවා. shibibol shibibol shibibol. බයන්න යන්නත් එක්ක එකතු වෙනවා. shibibol shibibol
දෙසැම්බර් මාසෙට කියන්නේ අන්න ඒ විදියට ශිබි වොල්. මෙතන තියෙන්නේ චීන ඉලක්කම් ටිකමයි වෙනසකට තියෙන්නේ වොල් කියන එක අවසානට එකතු වෙලා. ඉතින් මාස 12ට කියන නම් ටික ආය මුලින් ඉඳලා මාත් එක්ක බලමු. ඔන්න මුලින් ඉඳන්ම පටන් ගන්නම්. ඉරොල්, ඉරොල්, ඊවොල්, ඊවොල්, සම්වොල්, සම්වොල්, සාවොල්, සාවොල්, ඔවොල්, ඔවොල්, යුවොල්, යුවොල්, චිරොල්, චිරොල්, 파롤, 파롤, 쿠월, 쿠월, 10월, 10월, 11월, 11월, 12월, 12월. හරි නේද? ඉතින් මම එක දෙවතාවක් වගේ කිව්වා. මොකද මේක පළවෙනි වතාව නිසා. ඉතින් ඒ විදියට තමයි උච්චාරණය කරන්නේ. ඔයාලට තේරෙන්නේ නැති මම ලියපු විදිය සහ උච්චාරණය යම් අවස්ථාවල වෙනසක් තිබ්බා. ඉතින් ඒ විදියට ලස්සනට උච්චාරණය කරන්න ප්‍රැක්ටිස් කරගන්න. කඩ උච්චාරණය කරන්න එපා. ලියන්නේ මේ විදියට. මතක තියාගන්න. 6 වෙනි මාසේ වෙනසක් වෙනවා. යුක් කියන එකේ හල් ගයන්න අයින් වෙනවා. 10 වෙනි මාසේ ෂිප් කියන එකේ හල් පයන්න අයින් වෙනවා. එතකොට ෂිවොල්, ෂිවොල්. හරි නේද? ඉතින් ඔයාලා දැන් මාත් එක්ක ඉගෙන ගත්තා කොරියන් වලින් අපි කොහොමද මාස 12ට කියන්නේ කියලා. ඉතින් චීන ඉලක්කම් ටික හොඳට පුළුවන් නම් මාස 12 මතක තියාගන්න එක ගැටලුවක් නැහැ නේද? පොඩි තැන් දෙකකදී තමයි වෙනස් වුනේ. ඒ තමයි 6 වෙනි මාසේ සහ 10 වෙනි මාසේ නේද? ඉතින් අනිත් ටික ගැටලුවක් නැහැ. ඉතින් තවත් වැදගත් වීඩියෝ එකකින් ආයෙමත් හම්බ වෙමු. ගිහින් එන්නම්. 감사합니다.